ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම. ඉතින් මම මේ දැන් ඉන්නේ වැලිවේරියේ. ඉතින් ගමනක් යන ගමන් ඉතින් දැක්කම මෙතන මේ ප්‍රදර්ශනයක් තියෙනවා. ඉතින් මටත් ඇවිල්ලා බලන්න හිතුණා. ඇත්තට මෙතන තියෙන්නේ ඇන්ටික් වාහන ප්‍රදර්ශනයක්. ඉතින් ලස්සන වාහන කිහිපයක්ම තියෙනවා මෙතන. ඉතින් මට ආසයි තුන ඇවිල්ලා බලන්න. ඉතින් මම ඒ බලපු දේවල් ඔයාලට පෙන්වන්න හිතුණා. ඉතින් මෙතන තියෙන අවුරුදු ගාණක් පරණ සුපිරිම වාහන සෙට් එකක්. ඉතින් ඔයාලත් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න මම පුළුවන් විදිහට මේ වාහන වල විස්තර කරන්න. ඉතින් මමත් මේ විස්තර හොයාගත්තේ Google Gemini වලින්. මොකද මමත් ලොකුවට මේ වාහන ගැන විස්තර කියන්න දන්නේ නැති හින්දා මමත් Google Gemini වලින් තමයි මේ විස්තර හොයාගත්තේ. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න මම මේ හැම වාහනයකම විස්තර ඔයාලට එකින් එක කියන්නම්. ඉතින් හරියාළුවනේ මේ බස් රථය නිෂ්පාදනය කරලා තියෙන්නේ 1940 වර්ෂයේ. ඉතින් මේ සම්පූර්ණ බස් රථය විදේශ රටකින් ගෙන්නපු වාහනයක් නෙවෙයි. ඇත්තම විදේශ රටකින් එන්ජිම සහ චැසිය විතරයි ලංකාවට ගෙනලා තියෙන්නේ. ඉතින් ලංකාවට ගෙනාට පස්සේ තමයි ලංකාවේ ඉන්න දක්ෂ වඩු කාර්මිකයන් විසින් මේ බස් එකට බද ලීයෙන් හදලා තමයි සම්පූර්ණ බස් රථයක් බවට පත් කරලා තියෙන්නේ. ඉතින් දැනට මේ බස් රථයේ වසර 80කට වඩා පරණයි. ඉතින් ඔයාලට පේනවා කොච්චර ලස්සන නිපැයුමක්ද කියලා. ඉතින් හරි මේ දැන් ඔයාලා දකින්නේ බ්‍රිතාන්‍යයේ නිෂ්පාදනය කරලා තියෙන සුප්‍රසිද්ධ මොරිස් කමර්ෂල් වර්ගයේ වාහනයක්. ඉතින් මේ වාහනය 1950 දශකයේ තමයි ලංකාවේ මගී ප්‍රවාහනයට සහ භාණ්ඩ ප්‍රවාහනය කරන්න තමයි මේ මාදිලියේ වාහන විශේෂයෙන්ම භාවිතා කරලා තියෙන්නේ. ඉතින් දැන් මේ බස් රථයට වසර 74ක් වගේ පරණයි. ඉතින් අපි කලින් බලපු රථයට වඩා මෙහි ඉදිරිපස ලෝහය සහ එන්ජින් ආවරණය මදක් නවීන හැඩයක් අරන් තියෙනවා. ඉතින් රියදුරු කුටිය සහ මගින් යන කොටසත් තවත් ශක්තිමත් ලෙස ලීයෙන් හදලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් හරි ඔයාලට පේනවා ඇති අපි කලින් බලපු බස් රථය වගේම තමයි මේකත් සම්පූර්ණයෙන්ම බද කොටස දක්ෂ කලාකරුවන් විසින් ලීයෙන්ම තමයි සාදලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ ඔයාලට පේනවා ඇති මගින් යන කොටස පිටිපස්ස ඉතින් බංකු වගේ තමයි ඉතින් නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ වාහනේ යට පාරට බලා ගන්න පුළුවන් මොරිස් කියලා ඉංග්‍රීසි වලින් ගහලා තියෙනවා. ඉතින් මේ දැන් ඔයාලා දකින්නේ ලංකාවේ රජ කළ සුප්‍රසිද්ධ ඔස්ටින් මෝටර් රථයක් තමයි ඔයාලා මේ දකින්නේ. ඉතින් මෝටර් රථ ලෝකයේ විප්ලවයක් කළ මෙම මාදිලිය පොදුවෙන් හඳුන්වලා තියෙන්නේ බේබි ඔස්ටින් යන ඊටාම ආදරණීය නමකින්. ඉතින් මම හොයාගත්ත විස්තරත් එක්ක බලනකොට මේ රථය නිෂ්පාදනය කරලා අවම වශයෙන් අවුරුදු 95ක් පමණ වෙනවා. ඉතින් මේ මෝටර් රථ ඉතිහාසයේ සාමාන්‍ය ජනතාවට මිලදී ගත හැකි මට්ටමේ කුඩා මෝටර් රථයක් ලෙස ලොව පුරා අතිශය ජනප්‍රිය වෙලා තියෙන්නේ මේ ඔස්ටින් රථයයි. ඉතින් අදටත් ධාවනය කළ හැකි මට්ටමේ පවතින මෙම ඔස්ටින් රථය ලංකාවේ පැරණි සංස්කෘතිය සහ බ්‍රිතාන්‍ය ඉංජිනේරු ශිල්පයේ අපූර්ව සංකේතයක් ලෙස හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දකින්නෙත් අපි කලින් බැලුවා වගේ එංගලන්තයේ නිෂ්පාදිත ඔස්ටින් 7 මාදිලියේ කාර් එකක්. ඉතින් මේ රථයේ ඇති ශ්‍රේෂ්ඨත්වය තමයි ඔයාලා කලින් දැක්ක ඕපන් টොප් මාදිලියට වඩා මේ කාර් එකේ වෙනස්කමක් තියෙනවා. ඒ තමයි මේකට ස්ථීරවම ලොහවම වහලයක් තියෙනවා. ඉතින් වැස්සට තෙමෙන්නේ නැති සම්පූර්ණයෙන්ම ආවරණය වූ රථයක් නිසා එකල පවුල් රථයක් ලෙස මේ වඩාත් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් හරි අපි දැන් යන් ඊළඟ වාහනේ මොකක්ද කියලා බලන්න. ඉතින් ඔයාලට මේ පේන්නේ අතීතයේ රච කළ අභිමානවත් ඩොජ් රථයක්. ලංකාවේ පැරණි වාහන ඉතිහාසයේ තවත් එක් සුවිශේෂී මෝටර් රථයක් තමයි මේ රථය 1930 දශකයේ අගභාගයේ හෝ 1940 දශකයේ මුල් භාගයේ ඇමරිකානු තාක්ෂණයට අනුව නිෂ්පාදනය කරලා තියෙනවා. ඉතින් වසර 85කට වඩා අධික කාලයක් වන මෙම ඩොජ් රථයේ ඇති සුවිශේෂී වී හැඩති
ඉදිරිපස ග්‍රිල් එක සහ සුවිශාල වටකුරු ලාම්පු එම යුගයටම ආවේනික වූ අලංකාර නිමාවක් ගෙන දීලා තියෙනවා. ඉතින් එකල ලංකාවේ ප්‍රභූ පවුල් සහ ඉහළ නිලධාරීන් අතර මෙවැනි ශක්තිමත් ඇමරිකානු රථ ඉතාමත් ජනප්‍රිය වෙලා තියෙනවා. ඉතින් හරියාලුවනේ අපි දැන් වාහන කිහිපයක් ගැනම කතා කරා. ඉතින් අපි තවත් ලස්සන ඇන්ටික් වාහනයක් තියෙනවා. අපි ඒ ගැනත් විස්තර කතා කරමු. මේ ඔයාලට පේන්නේ 1940 දශකයේ අගභාගයේදී ලංකාවේ මධ්‍යම පන්තික පවුල් අතර අතිශය ජනප්‍රිය වෙලා තියෙන Ford Prefect වර්ගයේ මෝටර් රථයක් තමයි මේ. මෙම රථය ඉතින් අතීතයේ අපේ රටේ මාර්ගවල නිතර දකින්නට ලැබිලා තියෙන මෝටර් රථයක් තමයි මේ Ford Prefect රථය කියන්නේ. වසර 75කට වඩා අධික එංගලන්තයේ නිෂ්පාදිත මෙම රථය එහි ඇති සුවිශේෂී වූ සිරස් අතට විහිදුණු ඉදිරිපස ග්‍රිල් එක නිසා පහසුවෙන් ඕනම කෙනෙක්ට හඳුනා ගන්න පුළුවන් වෙලා තියෙනවා. කළු සහ ක්‍රීම් පැහැයෙන් නිමවා ඇති මෙම දෙවර්ණ පෙනුම නිසා මෙම රථය ඉතා ගාම්භීර පෙනුමකින් යුක්ත වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වාහනය තවමත් කොච්චර ආරක්ෂිතව තියෙනවද කියලා. අපිට මේ වාහනය අඩුම තරමේ හීරුම් පාරක්වත් පේන්නේ. ඉතින් මේ වාහනය තවමත් ඉතාමත් ආරක්ෂිතව තියෙනවා. ඉතින් අපි කියන්නම් ඔයාලට මේ වාහනවල වර්තමාන අයිතිකරුවා කවුද කියලා. ඉතින් අපි දැන් ඊළඟ වාහනය මොකක්ද කියලා බලමු. ඉතින් මේ ඔයාලා දකින්නේ මොරිස් මයිනර් වර්ගයේ වසර 70 වඩා පැරණි මෝටර් රථයක්. ඉතින් මේ සියලුම වාහනවල වර්තමාන අයිතිකාරතුමා වන්නේ ජයකිරණ ව්‍යාපාරයේ අධිපතිතුමන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලලා හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න. ඔයාලා මේ වාහන ගැන දන්න විස්තරයක් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරන්න. අනිවාර්යෙන් ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරන්න.